කැලේ ඇතුලේ හිටපු මුවදෙන ඇයි පැටව දාන්න ගම ගාවට ආවේ? එයාට පුළුවන්නේ කැලේ ඇතුළට වෙලාම පැටව දාන්න. එයා ගම ගාවට ඇවිල්ලා පැටව දැම්මේ. අපි අවිහිංසාවාදී කණ්ඩායමක් අපේ මිනිස්සු. අපේ මිනිස්සු ඉස්සර හේනක් කොටද්දී වටේට වැටක් ගැහුවා. හේන් භාෂාවේදී කියන්නේ ඔකට දඬු වැට කියලා. ඔය දඬු වැට ඕනනම් අලියට කඩාගෙන එන්න පුළුවන්. ඌරට කඩාගෙන එන්න පුළුවන්. ඉත්තෑවට යටින් රිංගලා එන්න පුළුවන්. එහෙම තියෙද්දිත් ඇයි දඬු වැටක් ගැහුවේ? සත්තු දන්නවා මේ භූමියෙන් ඊට පස්සේ ඒගොල්ලන්ට තියෙන ප්‍රයෝජනය ගැන. අපේ මිනිස්සු එකපාරක් දෙපාරක් වගා කරලා හේන අත්තරිනවා. අත්තරියට පස්සේ හේන්ට කියන්නේ කනත්ත කියලා. ඊට පස්සේ ඕකේ අහපව් මොන දේ හැදුනත් අපේ මිනිස්සු ගියේ නෑ ඒ දේ අහපව් අරන් එන්න. මොකද සත්තුන්ගේ භූමියක තමයි අපේ මිනිස්සු හේන් කෙටුවේ. කැලෑව කෙටුවේ. ඒක සත්තුන්ට මිතිරි කළා. සතා දන්නවා එකපාරක් දෙපාරක් වගා කළාට පස්සේ මේක අත්තරිනවා කියලා. වැටක් ගහලා තිබ්බොත් ටික කාලයක් ගියාට පස්සේ සත්තුන්ගේ ආහාර ගන්න ඒගොල්ලන්ට හොඳ රස කැම ටිකක් හම්බෙන තැනක් එතන ඉතිරි වෙනවා කියලා ඒගොල්ලෝ දන්නවා. කොමඩු ටිකක් පිපිඤ්ඤා වෙන්න පුළුවන්. සතාට මේ දේ ලැබෙනවා කියන දේ අත්දැකීමෙන් ඒගොල්ලෝ දන්නවා. ඒ හින්දා දෙනකන් ඉන්නවා මිසක් සත්තු බලහත්කාරයෙන් කඩාගෙන ගිහිල්ලා මිනිස්සුත් එක්ක ප්‍රශ්න දාගත්තේ නැහැ. තේරෙන මේ විදිහට කිව්වොත් එහෙම මිනිස්සුත් එක්ක සත්තු බලෙන් වලිදාගත්තේ නැහැ. බලෙන් වලිදාගන්නේ මිනිස්සු සත්තු නෙමෙයි. අපි අන්න එහෙම අවිහිංසාවාදීව සත්තුත් එක්ක සම්බන්ධතාවයේ හදාගෙන තමයි ගැමියෝ ජීවත් වුනේ. හේන් කලේ එහෙම. කැලේ ඉන්න මුව දෙන දන්නවා කැලේ ඇතුලේ පැටව දාන්න ගියොත් එහෙම. එතකොට එයා දුර්වලයි. කොටිය කන්න පුළුවන්. දිවිය කන්න පුළුවන්. අම්මන් නැති වෙනවා පැටියන් නැති වෙනවා. හැබැයි පැටව දාන්න ඉන්න අම්ම කෙනෙක්ව කවදාකවත් මිනිස්සු මරාගෙන කන්නේ නැහැ. සතා ඒ දේ දන්නවා. කැලේ ඇතුලේ ඉන්න මුව දෙන පැටව දාන්න දෙනවා ගම ගාවට. මිනිස්සු ආරක්ෂා කළා. අපේ සංස්කෘතිය